Ehipassiko. Ehipassiko. Enna. Enna. Dharmaya dakinna. Dharmaya dakinna. Samanta chakravalesu atra gacchantu devata. Saddhammang munirajas sunantu saggamokkhadam. Dhammasavana kalu ayang badanta. Dhammasavana kalu ayang badanta. Dhammasavana kalu ayang badanta. Namo tassa bhagavato arahato sammāsambuddhassa. Namo tassa bhagavato arahato sammāsambuddhassa. Namo tassa bhagavato arahato sammāsambuddhassa. ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත ගුණබර කාරුණික සුපින්වතුනි අදත් ඒහිපස්සිකෝ සදහම් දේශනාව දේශනා කිරීමට මත්තෙන් මා ප්‍රාර්ථනා කරනවා උදා වූ අද දවස බුද්ධාදී රත්නත්‍රයේ ආශිර්වාදයේ ලැබිලා සතර දළදා වහන්සේගේ ජයබෝ හාමුදුරුවන්ගේ ස්වර්ණමාලි සෑරදුන්ගේ ශ්‍රීපාද පත්මී ආදී පූජනීය සිද්ධාස්ථානවල ආශිර්වාදය ආරක්ෂාව පිහිට ලැබිලා එමෙන්ම සම්යද්දෘෂ්ටික පින් කැමැති දෙවි දේවතාවුන් වහන්සේලාගේ ආරක්ෂාව රැකවරණය පිහිට ලැබිලා අද දවස අප හැම දිනාටම දුක්ඛම් කටළු හිරිහැර බාධක වලින් තොරව නිරෝගිමත්ව පින් ඇතිව වාසනාවන්තව ගත කිරීම සඳහා ශක්තිය ධෛර්ය වාසනාව සැලසේවා ලැබේවා කියලා මා පළමුවෙන් ප්‍රාර්ථනා කරනවා. අද මා බලාපොරොත්තු වෙනවා විශේෂයෙන් ධර්ම දේශනාවක් සඳහා ආරාධනා කිරීමේදී ගිහියෙක් හැටියට ඔබ විසින් කළ යුතු චාරිත්‍ර ධර්ම සහ ධර්ම දේශනාව සඳහා ඔබේ ආරාධනාව ඇතිව භික්ෂූන් වහන්සේ නිවසට වැඩම කරාට පස්සේ ඔබ මොන ආකාරයෙන් කටයුතු කළ යුතුයිද යන්න පැහැදිලි කිරීමටයි මගේ බලාපොරොත්තු සූදානම. මොකද අපි විවිධ ප්‍රදේශවල ධර්ම දේශනාවට වැඩම කරන භික්ෂූන් වහන්සේලා හැටියට අපට පේනවා යම් යම් තැන්වලදී ධර්ම දේශනාවකට ආරාධනා කිරීම නිරවුල්ව ඇතැම් ඇයට යම් අවබෝධයක් නැහැ කියන එක. මහා පරිමාණයෙන් බිය හියදම් කරලා තියෙනවා. හැබැයි මූලික චාරිත්‍ර ධර්ම ටික නොදැන තමයි හැම දෙයක්ම කරලා තියෙන්නේ. අපි හිතමුකෝ මේ විදියට ඔබේ අම්මා තාත්තා මිය ගිහිල්ලා සමහර වෙලාවට තුන් මාසෙ අවුරුද්දේ මොකක් හෝ අරමුණක් ඇතුවනේ නිවස තුල ධර්ම දේශනාවක් පවත්වන්නේ. ඒ ධර්ම දේශනාව පැවැත්වීම සඳහා අද විශේෂයෙන් අපි මෙන්න මේ ක්‍රමවේද අනුගමනය කරන්න ඕනේ. ද සංඝයාගේ සම්මුතිය ඇතිව සංඝ සාමාග්‍රිය සඳහා ඇති කරගත්ත යම් යම් ක්‍රමවේද සමාජගත වෙලා තියෙනවා. ඒ සමාජගත වෙලා තියෙන යම් යම් සාම්ප්‍රදායික ක්‍රමවේද ඔස්සේ තමයි ශ්‍රී ලාංකිකයෝ හැටියට අපි භික්ෂූන් වහන්සේලා මුල් කරගෙන සිදු කරනු ලබන ආගමික වතාවත් සිද්ධ කරන්නේ. ඔබ ගමක් නියෝජනය කරන පින්වතෙක් නම් ඔබ ගමේ පන්සලේ හාමුදුරුවෝ සමග සාකච්ඡා කරන්න ඕනි මූලිකව. ඒ ඇරයුම සඳහා පන්සලට යන විට අනිවාර්යෙන් බුලත් හුරුල්ලක් රැගෙන යෑම තමයි පැරණි චාරිත්‍රය. මොකද ඔබ යන්නේ අම්මා වෙනුවෙන් පවත්වන තාත්තා වෙනුවෙන් පවත්වන ඔබේ සහ සහෝදරයෙක් වෙන්න පුළුවන් ඔබ ළඟින් ඇසුරු කරපු ඥාතිවරයෙක් වෙන්න පුළුවන් ඔබේ ස්වාමි පුරුෂයා වෙන්න පුළුවන් ඔබේ ස්වාමි දියණිය වෙන්න පුළුවන් කවුරු හෝ අරමුණු කරගෙන
ධර්ම දේශනාවක් පවත්වන්න අපේක්ෂා කරලා තියෙනවා නම් දිනවකවානු කල් වේලාව ඇතුව වෙන් කරගන්න ඕනේ. මොකද පැවිදි අපිත් අවිවේකයි, ගිහි ඔබත් අවිවේකයි. එහෙනම් කාල වේලාවට අනුකූලව අපි හැඩගැහෙන්න ඕනේ. කල් වේලාව ඇතිව අපි ආරාධනාව සඳහා සූදානම් වෙන්න ඕනේ. ඒ ආරාධනාව සඳහා පෙරෑය දැහැත් තුරුල්ලක් ගෙනිල්ලා විහාරස්ථානයේ තියෙන ඒ දැහැත් වට්ටියක ක්‍රමවත් පිළිවෙලට සකසලා චාරිත්‍රානුකූලව පිළිගන්වල පසඟ පිහිටුවල වැඳලා තමන්ගේ කාරණේ භික්ෂුව අභියස සිහිපත් කරා. ඒ දින වකවානුත් මෙන්න මේ දවස්වල අපේ පින්කම් සිද්ධ කරගන්න ඕනි කියලා සිහිපත් කරාම ස්වාමින් වහන්සේ දින වකවානු නිදහස්ද කියලා බලලා වෙනත් ආරාධනා නැද්ද කියලා බලලා ඒව සටහන් දාගෙන වේලාව නියම කරගෙන අන්න පින්කමට සූදානම් වෙනවා. එක පැත්තකින් උන්වහන්සේ සූදානම් වෙනවා. තවත් පැත්තකින් ගිහි ඔබත් දිනයක් වෙලාවක් දුන්නහම ඒ වෙලාවට අනුපූර්ව ඔබ ඒකට හැඩගැහෙනවා. ඒක තමයි නියම පැරණි ක්‍රමවේදය. ඒ ආරාධනා කිරීමේ ඉඳලා ඊට පස්සේ අවශ්‍ය කරන ගිහි ඥාතීන්ට සිහිපත් කරනවා. අහවල් දවසේ අපේ නිවසේ බණක් තියෙනවා. අපේ අම්මා වෙනුවෙන් පවත්වන බණ, අපේ තාත්තා වෙනුවෙන් පවත්වන බණ, ඒ සඳහා ඔබත් සහභාගී වෙන්න. අන්න ගිහි සමාජය තුළ ඥාතීන්ට හිතවතුන්ට ආරාධනා කරන ඒ අයටත් ඒක පහසුවක් වෙනවා. ඔබටත් ඒක පහසුයි, ආරාධනා කරපු භික්ෂුන් වහන්සේටත් ඒ පහසුවක් වෙනවා. ඒ වගේම ඔබට ඒ සංවිධානය කර ගැනීම සඳහා අපි දන්නවා අහවල් දිනේ වෙනකොට මේ දේවල් කරලා නිම කරන්න ඕනේ. ගෙවල් දොරවල් සුද්ධ පවිත්‍ර කරනවා නම්, වටපිටාව සුද්ධ පවිත්‍ර කරනවා නම්, ඒවට නිවාඩු ලබාගෙන වටපිටාව සුද්ධ පවිත්‍ර කරලා පින්කම සඳහා සූදානම් වෙනවා. දැන් බලන්න මගුලක් තුලාවක් වුණාම කොච්චර සූදානම් වෙනවද? ඇයි පින්කමක් සඳහා ඒ නොසලකිල්ල? ඇයි පින්කමක් සඳහා ඒ උනන්දුව නැත්තේ? අත්‍යවශ්‍ය දේ තමයි පින්කමක් සඳහා පෙර සූදානම. ඒවත් මහා පින් වැඩෙන පින්කම්. පින්කම සාර්ථකව සිද්ධ කර ගැනීමේදී වටපිටාව සුද්ධ පවිත්‍ර කිරීමේ ඉඳලාම වෙනත් දවසක නිවස සුද්ධ පවිත්‍ර කරනවා හා සමානව හිතන්න එපා. ඒ මග සුද්ධ පවිත්‍ර කරන්නේ, වටපිටාව සුද්ධ පවිත්‍ර කරන්නේ අනේ අපේ පින්කම වෙනුවෙන්. එතකොට ශ්‍රද්ධාව මුල් කරගෙන තමයි ඒ හැම කටයුත්තක්ම සිද්ධ කරන්නේ. එමන වටපිටාව පිරිසුදු කරලා නියමිත දිනේ ළඟා වුණාට පස්සේ විශේෂයෙන් ආසන්න දිනේ වෙනකොට නැවත භික්ෂූන් වහන්සේට සිහි කැඳවීමක් කරන්නට ඕනේ. මේක අප සමාජය තුළින් කෙරෙන දෙයක් නොවේ. සමහර වෙලාවට ඒ නියමිත දිනේට අද කාලෙත් එක්ක කතා කරොත් වාහනේ අරගෙන ඇවිදිලා උන්වහන්සේ වැඩම කරවා ගැනීම සඳහායි සූදානම්. අපි හිතමුකෝ ඔබ ආරාධනා කරපු භික්ෂුව අසනීප වෙලා නම් මොකද්ද ඒකට ගන්න විකල්පය? එනිසා පින්කම ආසන්න වෙනකොට නැවත වතාවක් මේ පැරණි සමාජයේ තිබුණු හරි වැදගත් චාරිත්‍ර. හාමුදුරුවනි, කොහොමද අපේ පින්කම අපේ පැත්තෙන් නම් අපි සූදානම් වෙලා තියෙන්නේ, ඔබ වහන්සේට කොහොමද කියලා නැවතත් විමසීම් කරනවා. ඒතර උන්වහන්සේ ඒ දින වේලාවෙන් කරගත්ත විදිහට අපි පින්කම කරමු කියලා උන්වහන්සේ සිහිපත් කරාම ආයි සතුටින් තමයි ඔබ නිවසට යන්නේ. ඒ නිසා පින්කමට ආසන්න දින කීපයකට පෙරාතුව ඔබ ඒ ආරාධිත භික්ෂුව මොනාකාරයෙන් පසු වෙනවද කියලා හොයා බලා කටයුතු කරන්න ඕනේ. මේක ඔබේ වගකීමක්. ඒ වගේම ධර්මාසනයේ සැකසීම, ඒ වටපිටාව එදාට පන්සලක ස්වරූපය ගන්න ඕනේ. වටපිටාවේ හොඳට පහන් පත්තු කළා, සුවඳ දුම් පත්තු කළා, ධර්මාසනයේ නිකම්ම නිකං පුටුවක් මේසයක් නොතියා ඔය ගම්වල ඉන්න හොඳ කලා ශිල්පීන් ස්වභාව ධර්මයේ තියෙන සම්පත් උපයෝගී කරගෙන ධර්මාසන හොඳ ලස්සනට අලංකාරවත් විදියට සකසනවා. ඒ මහා පිං වැඩෙන පිංකම් ධර්ම ගෞරවයේ උපරිමයෙන් ලබා දෙනවා කියලා කියන්නේ. ඒක මහත්ඵල මහානිසංස ගෙන දෙන මහා පිංකම්නේ. නිකම්ම නිකම් පුටුවක් තියලා ඒකට ඇතිරිල්ලක් දාලා ධර්ම දේශනාව පවත්වනවට වැඩිය අලංකාරවත් විදියට මහ විහදන් යන්නේ නැහැ මේවට. කැපවීම පමණයි, සංවිධානය වීම පමණයි. ඒව හරි කැමැත්තෙන් කරලා දෙන පිරිස් ගම්වල ඕනි තරම් ඉන්නවා. එහෙමනම් ධර්මාසනේ අලංකාරවත් විදිහට සකසලා වටපිටාව සුවඳ දුමින්
සුවඳවත් වෙන විදිහට ඒ වගේම මැටි පහන් පත්තු කරලා ওই පන්සල්වල ඕනි තරම් තිනව ඇත්තු පූජා කරපු මැටි පහන් 800ක් 200ක් ගෙනහල්ලා අර භික්ෂූන් වහන්සේ වැඩම කරන මග දෙපස ඒවා අලංකාරවත් විදිහට දල්වලා ඒවට පුංචි දරුවෝ සහභාගි කරව ගන්න ඒ වගේම වැඩිහිටියෝ සහභාගි කරවාගෙන අපි හිතමුකෝ ධර්ම දේශනාව 7ට පටන් ගන්නවා නම් අඩුම අවම 6:45 වෙනකොට තේපැන් සංග්‍රහ සියල්ල නිම කරලා ඒ පැමිණෙන හැම කෙනෙක්ම අර කියන ආගමික වතාවත් එක්ක සම්බන්ධ කරගත්තාම බණගෙදරට ඔබේ ඇරයුම අනුව පැමුණුණු හැම කෙනෙක්ම මහපින්කමක් සිද්ධ කරගෙන යන්නේ. තුරුණුවන්ට පහන් ආලෝකය දැල්වීමේ පිනත් කරගෙන යන්නේ. ඒ වගේම ඒ අයට කරන්න යමක් තියෙනවා බණගෙදරට ඇවිදිලා. නැත්තම් තැන් තැන් වලට වෙලා ඒ අය මොකද කරන්නේ කතා බහ කරනවා. විශාල පිරිසකට ඇරයුම් කරොත් අනිවාර්යෙන් ඒ අයට බණ ටික ඇහෙන විදිහට ඔබ යම්කිසි ක්‍රමවේදයක් සකසන්ට ඕනේ. මොකද ගොඩාක් නිවෙස්වල ධර්මදේශනා පවත්වන තැන්වල කෑ ගැහීම කතා බහ කිරීම වැඩිවන්නේ බණ ටික Tamanට නොහැනකොට. ඒක සාධාරණයි. සා බණ ටික ඇහෙනවා නම් මිනිස්සු කතා කරන්නේ නේ. අර බණ පදයට තමයි අවධානය යොමු කරන්නේ. ඒවට වටපිටාව ගොඩනගන්න ඕන. විශාල පිරිසකට ඇරියුම් කරාට පස්සේ භික්ෂුවට හැකියාවක් නැහැ අර මිදුලේ ඉන්න ඇයට ඇහෙන්න බණ කියන්නේ. එහෙම බණ කියන ක්‍රමයක් නැහැ. නිවස ඇතුලේ පිරිසක් පමණක් ඉන්නවා නම් උන්වහන්සේට හැකියාව තියෙනවා. එහෙම නොමැතිනම් විශාල පිරිසක් රැස් කරනවා නම් ඒවට අද ඕනි තරම් ක්‍රමවේද තියෙනවා. ඉතාම පහසුවෙන් කරගන්න පුළුවන් සමිති සමාගම්වල ශබ්ද විකාශන යන්ත්‍ර නොමිලේ ලබා දෙනවා. මේවා ඵල ප්‍රයෝජන ලබා ගන්නට ඕනේ මේවෙන්. ඒව ක්‍රමවත් පිළිවෙලට සකසලා ඊගාට උන්වහන්සේ වඩිනකොට මගට ගිහිල්ලා වාහනයකින් වඩිනවා නම් ගේ ඉස්සරහටම උන්වහන්සේ වැඩම කරගෙන නැතුව ටිකක් දුර ඉඳලා පා ගමනින් මග දෙපස පුංචි දරුවෝ රැස් කරලා සාදුකාර දිදී බුදු ගුණයක් කියමින් ධර්මාසනයේට උන්වහන්සේ වැඩම කරවාගෙන එන්න පුළුවන් නම් බලන්න මොනතරම් ලස්සනද. දුටුවන් පහදවන මහා පින්කමක් බවට පත් වෙනවා. දෙවිදේවතාවුන් වහන්සේලා සතුටු වෙනවා. අර පහන් ආලෝකය දැක්කහම දෙවිදේවතාවුන් වහන්සේලාත් එතෙන්ට වැඩම කරනවා. අපි දේවතා ආරාධනාව කරනකොට බොහොම සතුටින් ඇවිදිල්ලේ බණ අහනවා. ගාවට උන්වහන්සේ උඩට උඩවියන් පහයට පාවඩ දාලා වැඩම කරවාගෙන එන්න ඕනේ. විශේෂයෙන් ඔබ මුතුකුඩ පූජා කරනවා පන්සල් වලට. හැබැයි මුතුකුඩ වලින් ප්‍රයෝජන ගන්න පිරිසින් එහෙමත් තැන් වල. ඇතැම් වෙලාවට භික්ෂුන් වහන්සේලාට ධර්ම දේශනාව සඳහා මුතුකුඩයක්වත් අල්ලන්නේ නැහැ. ඔය පන්සල් වලට පූජා කරපු මුතුකුඩ ඉල්ල ගන්න. ඉල්ලගෙන මේ ධර්ම දේශනාවට වැඩම කරනකොට මුතුකුඩයක් පාවඩයක් දාලා ඒ පුජ්‍යලයට කරන ගෞරවයක් නොවේ. මේක ධර්මයට කරන ගෞරවයක්. මහා සංඝයාට කරන ගෞරවයක්. හොඳ දෙයක් සඳහායි ඔබේ ඇරයුම සඳහා භික්ෂුව වැඩම කරන්නේ උතුම් ශ්‍රීමුක දේශනාවක් මුල් කරගෙන දහම් දේශනාවක් පැවැත්වීම සඳහා. ඒතරේ උපරිම ගෞරවයේ ධර්ම ගෞරවයේ ඇති වෙන පරිදි වැඩම වීමේ ඉඳලා සිද්ධ කරනකොට අර බලා ඉන්න පුංචි දරුවෝ හොඳ පාඩමක් ඉගෙන ගන්නවා. මේවා බලා ඉඳලා යමක් කරනව බලා ඉඳලා ඉගෙන ගන්න දහම් පාඩම්. මේවා නැත්තම් පන්ති කාමරවල උගන්වන දහම් පාඩම් නොවේ. ඒ හැම දෙයක්ම කරයි. ගාඩ පාදෝවණී කිරීම ගෘහ මූලිකය ආරාධිත පුජ්‍යලය විසින් කළ යුතු දෙයක්. මේක නිකන් Tamanට පහත් ක්‍රියාවක් හැටියට සලකන්න එපා. බොහෝ තැන්වල පාදෝවණී කිරීම වෙනත් පුජ්‍යලයක් ලව්වා. ගෙදරට පැමුණුණු අහිංසක මිනිස්සෙක් ලව්වා. සමහරලාට කුලිය දීලා තමයි භික්ෂුන් වහන්සේලාගේ පාදෝවණී කරන්නේ. හැබැයි ආරාධිතයා ඒ ආරාධනා කරපු පුජ්‍යලය එහෙම නැත්තම් නිවසේ සමාජිකයෙක් තමයි භික්ෂුන් වහන්සේ නමක් නම් පිරිමි සමාජිකයෙක් තමයි පාදෝවණී කරන්නේ. භික්ෂුණියක් වැඩම කරනවා නම් කාන්තාවක් මුල් කරගෙන පාදෝවණී කරාම කිසිම අකපක් වෙන්නේ නැහැ එතන. පාදෝවණී කළා උන්වහන්සේ ධර්මාසනයේ මත වැඩ හිටියාට පස්සේ ඒ ධර්මාසනයේ විශේෂයෙන් ඒ දේ තුල තිබිය යුතු ආසනයේ සහ ඒ මේෂයේ මත තැබිය යුතු දේවල් ටිකක් තියෙනවා. දැහැත් වට්ටිය අනිවාර්යයි. ඒ වගේම වෙලාව බලා ගැනීම සඳහා ඔරලෝසුවක්. මේක බොහෝ තැන්වල තියන්නේ නැහැ. අඩුම අවම උන්වහන්සේගේ නෙත ගැටෙන තැනකවත්
ඔරලෝසුවක් ප්‍රදර්ශනය කරන්න ඕනේ. මොකද ධර්ම දේශනාව කියන එක අද සමාජය තුල සම්මත වෙලාවක් තියෙනවා. පැයක් වගේ කාලයක්නේ ධර්ම දේශනාවක් පවත්වන්නේ. ඊට වඩා කාලය ගත්තොත් ඇතැම් වෙලාවට මේ පැමුණුණු අයට විවිධ අපහසුතා ඇති වෙනවා. බිම ඉඳගෙන ඉන්න අපහසුතා ඇති වෙනවා වගේම දුරකට ගෙවාගෙන ආපු පිරිස් වලට යන්න ඉන්න අපහසුතා, බස් රථවලින් පැමුණුණු අයට යන්න ඉන්න අපහසුතා ගොඩාක් ඇති වෙන නිසා වෙලාව කියන එක හරිය වැදගත් ධර්ම දේශනාවක් පටන් ගැනීමේදී සහ නිම කිරීමේදී. වෙලාව අත්‍යවශ්‍යද? ඒ නිසා ඔරලෝසුවක් නෙත ගැටෙන තැනක දැහැත් වට්ටිය, ඔරලෝසුව, පැන් භාජනේ, ඒ වගේම අද පඩික්කමක් හදිසි අවශ්‍යතාවයකදී උන්වහන්සේට බණ කියනකොට අපහසුතාවයක් ඇති වුණොත්, සංකෝපයක් ඇති වුණොත් ඒවා සඳහා අපි මේ දේවල් ධර්මාසනයේ ආසන්නයේ තියලා තියන්න ඕන. දැන් සමහර වෙලාවට අපි ඉඳගන්න ධර්මාසනයේ තැම්පත් කරාට පස්සේ අපි ඉඳගත්තට පස්සේ සමහරවිට ඒ ධර්ම දේශනාව සඳහා ප්‍රයෝගී කරගන්න මේසේ තියෙන්නේ අපිට වඩා ටිකක් දුරින්. එතකොට පැන්කෝප්පේ ගන්න පුළුවන්ද? නිසා මේ හැම දෙයකදීම ඒ වගේම උන්වහන්සේ වැඩම කරලා අසුන් ගන්න තෙක් ධර්මාසනාසීන වන තෙක් එතෙන්ට යන්න ඉඩ කඩ තියලා තියන්න ඕනේ. සමහරවිට උන්වහන්සේම තමයි ධර්මාසනේ එහාට මෙහාට දාගෙන ධර්මාසනේ අසුන් ගන්න වැඩ ඉදින්. ඒව අර බලාගෙන ඉන්න ඇයට ඒ වෙලාවට සමහර වෙලාවට ප්‍රසාදය අඩු වෙන්න පුළුවන්. මොකද අපි පවන් අත්ත අතතිව තමයි ධර්ම දේශනාවට වැඩම කරන්නේ. ඒතර උන්වහන්සේලාට ඒව කරන්න පුළුවන් කමක් නැහැ. නිසා ශබ්ද විකාශන යන්ත්‍රයක් උපයෝගී කරගෙන හොඳට බණ ටික ඇහෙන්න අවකාශය ලබා දුන්නාම හොඳ පිරිසක් බණ අහනවා. අර බණ පදයක් හරි ඇවිදිලා ඒ අය විශේෂයෙන් ශ්‍රවණය කරලා යහපද්‍ය ඉගෙන ගත්තෝ සංවිධානය කරපු අයට ඒක මහා ප්‍රතිඵල ගෙන දෙන පිනක් වෙනවා. ඒ වගේම පරිස්කාර පූජා කිරීමේදී තාම සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ පරිස්කාර පුළුවන් නම් උන්වහන්සේලා බණට වැඩම කිරීමට කලින් අත ගහලා එතන තැම්පත් කරලා පූජා කරන්න ඒක කාලය ඉතුරු කර ගැනීමට හැකියාවක් වෙනවා. ධර්මදේශනා අවසානයේදී අපි පරිස්කාර පූජා කරනවා නම් ඒ කවුරු හරි කෙනෙක්, ගෙදර කෙනෙක් හෝ එක්කෙනෙක් එකක් අටපිරිකරක් නම් අටපිරිකර අත ගැස්සුවාම ඇති. අත ගැස්සලා හැමෝම සම්බන්ධ කරගෙන උන්වහන්සේට පූජා කරන්න ඕනේ. පූජා කරලා නැවත බිම ඉඳගෙන දෙවියන්ට මලගියත්තන්ට පින් දෙන අවස්ථාවට ඔබ සම්බන්ධ වෙනවා. සමහර දරුවෝ ඉන්නවා අම්මා තාත්තා වෙනුවෙන් පින්කම කරන්නේ. හැබැයි මලගිය ඥාතීන්ට පින් දෙනකොට ඒ දරුවෝ ආසන්නේ නැහැ. ඉතින් අවසානයේදී ප්‍රතිඵලය ලබා දෙන පුජ්‍යලයා සතුටු නොවෙන්න පුළුවන්. ඒ නිසා අපි අවසානයේදී පින් දෙනකොට මේ ධර්මදේශනාවක් අවසානයේදීත් අපි මලගිය ඥාතීන්ට දෙවියන්ට පින් දෙනවා. ඒතර ඔබ කරගත්ත පින්කමට දෙවියෝ වැඩම කරා නම්, දේවතා ආරාධනාව කළ දෙවියෝ වැඩම කරා නම් දෙවියන්ට පින් දීලා ඒ ආශිර්වාදය ලබා ගන්න ඕනේ. මලගිය ඇත්තෙක් වෙනුවෙන් පින්කම කරනවා නම් ඒ මලගිය ඇත්තගේ ගුණසුවඳ අනුස්මරණය කරලා පින් දෙන්න ඕනේ. මෙත් සිතින් පින් දෙන්න ඕනේ. එතකොට තමයි සාර්ථක පින්කමක්, ධර්ම දේශනාමය පින්කමක් සිද්ධ. හැබැයි වැඩම කරා වගේම නැවත උන්වහන්සේ ආවාසයට වැඩම කරන තෙක් ඒ ගෞරවය තියෙන්න ඕනේ. වඩිනකොට සමහරලාට මුතුකුඩ යටින් උන්වහන්සේ වැඩම කරනවා. ධර්ම දේශනාව හමාර වුණාට පස්සේ ඒ දේ කරන්නේ නැහැ. හැබැයි ඒකත් ගැළපෙන දෙයක් නොවේ. නැවත වැඩම කිරීමේදීත් ඒගෙන උන්වහන්සේ වැඩම කරපු ගෞරවය ඇතිවම වැඩම කිරීමටත් කටයුතු සූදානම් කරන්න. ඉතින් ඕක තමයි සාර්ථකව ධර්ම දේශනාව සිද්ධ කර ගැනීම සඳහා අවශ්‍ය කරන පරිසරය නිර්මාණය කරගන්නේ කොහොමද කියන එකයි අද ඒහිපස්සිකෝ සදහම් දේශනාවේ මම පැහැදිලි කරේ. එමනම් ඒ දේශනාව ශ්‍රවණය කළ රැස් කරගත් පින් දෙවියෝ අනුමෝදන් වේවා. දෙවියන්ගේ ආරක්ෂාව රැකවරණ ඔබ අප හැම දිනාටම සැලසේවා ලැබේවා. ඔබ අප නමින් මියගිය මළගිය ඥාතීනුත් මෙනෙහි කරන්න, දායකත්වයේ දරණ පින්නතුන් නමින් මියගිය ඇත්තෝ වෙත්නම් ඒ ඇත්තොත් මේ පින් අනුමෝදන් වේවා. ඔබ අප නමින් මියගිය හැම දිනාමත් රට ජාතිය වෙනුවෙන් ජීවිත පූජා කරව පැවිදි උතුමන් වහන්සේලා, රණවිරුවන් ප්‍රධාන පොදුවේ අප නමින් ඔබ නමින් මියගිය හැම ඥාතීන් හිතවතුන් මේ පින් අනුමෝදන් වේවා කියලා පින් දෙන්න. අවසාන වශයෙන් ඔබ අප හැම දිනාටම මෙලෝ වාසනාව, චිරජීවනය, ආරෝග්‍ය ආදී සම්පත්තිය උදා වේවා, සැලසේවා, ලැබේවා. අවසන නිවනින් සැනසීම පිණිස මෙපින් යම්කිසි භවයකදී උතුම් පාරමිතා ධර්මයක්ම වේවා කියලා කවුරුත් ප්‍රාර්ථනා කරන්න. ආකාසට්ඨාච්ච බුම්මට්ටා දේවානාගා මහිද්දිකා
පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං සාදා ධර්ම ශ්‍රවණානිසංස බලෙන් ඔබ හැමට යහපතක්ම වේවා විල්කම් දෙමටව ගොවි ව්‍යාපාරයේ පදිංචි එසේ බණ්ඩාරමැණිකේ වන මාගේ 72 වැනි උපන්දිනය වෙනුවෙන් පරලොව සැපත් හැලව විසූ එසේ සයිමන් සිඤ්ඤෝ මාගේ පියාණන් RM රන්මැණිකේ මෑණියන් ජයරත්න සහෝදරයා පුංචි මැණිකේ සහෝදරිය රණවිරු උපාලි බණ්ඩාර බෑණනුවන් ඇතුළු මියගිය සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම සුජීවත්ව සිටින ස්වාමි පුරුෂයාට නිතු නිරෝගී සුව ප්‍රාර්ථනා කිරීම දරු මුණුපුරන්ගේ දියුණුවට අධ්‍යාපන කටයුතු වලට ආශිර්වාද කිරීම ධර්ම දේශනා කළ ස්වාමින් වහන්සේ ඇතුළු සියලුම සංඝයා වහන්සේලාට දිග සිරිපැතීම පිණිස අද දින මෙම ධර්ම දේශනාවට දායකත්වය දක්වන ලදී.